සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. මම අද ඔයාලට පෙන්වන්නේ කොහොමද 4G ඇන්ටනා එකක් හදාගන්න කියලා අපේ රවුටර් එකට සිග්නල් ගන්න. ඉතින් ඔයාලට මේ පේනවා ඇති මේ වෙබ්සයිට් එක මම ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ගිහලා එකෙන් බලා ගන්න මේ වෙබ්සයිට් එකට ගිහලා කොහොමද ඇන්ටනා එක ඩිසයින් වෙන්නේ කියලා. ඉතින් ඔක්කොම විස්තර මේකේ තියෙනවා. මේ විදිහට තමයි මම ඇන්ටනා එක හැදුවේ. ඉතින් මම අද මේ වීඩියෝ එක ගෙනාව ඒක සාර්ථකද කියලා ඔයාලට පෙන්වන්න. ඔයාලා මුලින්ම මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ගැන විස්තර ටික හොයලා බලන්න. මුලින්ම හදන හැටි මේක ඔක්කොම විස්තර තියෙනවා. ඒ විදිහට ඇන්ටනා එක හදාගන්න. ඉතින් ඇත්තටම මම ඉන්න තැනට සිග්නල් නැහැ, 4G සිග්නල් නැහැ ඩයලොග් වල. ඉතින් මම මේ ඇන්ටනාවෙන් හැදුවා. හදලා ඉවරලා අපි බලමු කොහොමද මේකට සිග්නල් එනවද නැද්ද කියලා විස්තර. ඉතින් ඔයාලා මෙතනින් වෙනස් කරගන්න ඕන ෆ්‍රීකවන්සි එක. දැන් මම 2300 දෙනවා. මොකද මගේ ඩයලොග් රවුටර් එක තියෙන්නේ. ඒක 2300 තමයි. එයාලගේ 4G ෆ්‍රීකවන්සි එක. ඉතින් ඊට පස්සේ එතන දීලා කැල්කියුලේට් කියන එක කරාම ඔයාලට පේනවා. එතන ඔක්කොම මේක හදන විදිය ඔක්කොම විස්තර තියෙනවා. ඉතින් මම මේ විදිහට තමයි ඇත්තටම මේ හදාගත්තේ ඇන්ටනා එක. ඉතින් මම මුලින්ම මේ විදිහට කොලයක ඒක ඇඳගත්තා හරියටම. ඒ අඟල් ගාන හරියටම බලලා සෙන්ටිමීටර් ගාන බලලා ඇඳගත්තා. ඊට පස්සේ මම මේ වගේ ඇන ගැහුවා. ඒ වල එතකොට අපිට මේක නවා ගන්න ලේසියි කම්බි කූර. ඉතින් මම ඒක වෙන නම් පොඩක් ලොකු වැඩි වල වෙන ගන්න පොඩි ඇන ගහන්න. එතකොට ඔයාලට ලේසියි මේක කරගන්න. අනිත් එක තමයි මේක ගන්නකොට කම්බිය ගන්නකොට ඔයාලට හොයාගන්න පුළුවන් නම් ওই අපේ ඇන්ටනා වයර් එකේ මැද්ද තියෙන තඹ කම්බි උනා ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඇන්ටනා එකට අවශ්‍ය බඩු දෙන ඔක්කොම ඒ කියන්නේ දේවල් ගැන ඔක්කොම වෙබ්සයිට් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ යන ගැහුවට පස්සේ මේක හරියට මෙන්න මේ විදිහට නවා ගන්න ඕන. ඉතින් මම මේක දැන් හැදුවා මේ විදිහට. අන්තිමට මම පොඩ්ඩක් වයර් දෙක දෙපැත්තෙන් තියලා බෞත් එකකින් පොඩ්ඩක් පාස්ස ගත්තා. එහෙම කරනවා නම් ගොඩක් හොඳයි. ඒකටම අපි මේ වගේ තහඩු කෑල්ලක් ගහ ගන්න ඕන සාමාන්‍යයෙන්. මම මෙතන මේ පොඩි රබර් දෙකක් ගහලා තියෙනවා. ඒක අඟලක් විතර ඉස්සරහට කරලා තමයි ඒක තියන්න ඕන. ඒක නිසා පොඩි රබර් කෑල්ල දෙකක් ගහලා අලවලා තියෙන්නේ. තහඩු කෑල්ලක් සාමාන්‍ය ගානක් වගේ හොයාගෙන තහඩු කෑල්ලකුත් මේකටම සෙට් කරගන්න. ඉතින් මම මේ දැන් මේක එළිය තියලා තියෙන්නේ අඩි 4ක් 5ක් විතර උසට. ඔයාලට පේනවා මගේ රවුටර් එකේ දැන් සිග්නල් නැහැ. සිග්නල් එකක්වත් නැහැ. ඉතින් අපි බලමු මේකට ඇන්ටනා එක සෙට් කරලා. ඔයාලා මේක දෙන්න කලින් settings කියලා හදා ගන්න ඕන මේ ඇන්ටනා පෝට් එක මොකක්ද කියලා අපි මේ වයර් එක කනෙක්ට් කරන්න. ඉතින් ඔයාලා ඒක දන්නේ නැත්නම් මම ඉස්සරහට වීඩියෝ එකක් ගෙනන් ඒක කොහොමද වෙනස් කරගන්නේ කියලා settings වලින්. ඔයාලට පේනවා ඔන්න දැන් signals දෙකක් ඇවිල්ලා තියෙනවා. වැඩේ සාර්ථකයි. මම ඉතින් ඇන්ටනා එක ගොඩක් ඉස්සුවෙත් නැහැ. එළිය නිකන් තියලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් එක බා එකක් වගේ තියෙනවා. ඉතින් ඕක මම කැරකුවොත් signal අනිවාර්යෙන් වැඩි වෙනවා. ඉතින් අනිත් එක තමයි මගේ ළඟ මේකට ගහන ජැක් එකකුත් නැහැ. ඉතින් මම මේක නිකන් වයර් එක එකතු කරලා තියෙන්නේ. කනෙක්ට් එකක් නැති නිසා. ඉතින් ඔයාලට පේනවා මේ සිග්නල් එකක් දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අනිවාර්යයෙන්ම මේක හරියනවා. ඔයාලත් මේක හදන්න. ඔයාලට සිග්නල් නැති දැනගුණත් මේක ගොඩක් ටිකක් දුරට ඉස්සුවොත් අනිවාර්යයෙන්ම සිග්නල් ගන්න පුළුවන්. ඒ ගැන සැකයක් තියාගන්න එපා. අනිවාර්යයෙන් මේක සාර්ථකයි. ඉතින් ඔයාලට පේනවා මම මේක සෙට් කරලා තියෙන විදිය. ඉතින් ඔයාලා මේක කනෙක්ටර් එකක් තුනනම් මේක හරියටම සෙට් කරන්න මීට වඩා හොඳ සිග්නල් එකක් ගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ආපහු අලුත් වීඩියෝ එකකින් එනකම් අද සමු ගන්නම්. හැමෝටම සුබ දවසක්.